Tech Guide YouTube channel. අදත් තියෙනවා දරාසයෙන් ගෙනාපු සුපරි අයිටම් එකක් අපිට අන්බොක්සින් කරලා බලන්න. අපි එහෙනම් මේ අයිටම් එක අන්බොක්සින් කරලා බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. කතුරක් භාගයේ තියෙන මේ පැකේජ් එක කඩා ගත්තට පස්සේ ආයි බලමු මොනවද මේ පැකේජ් එක ඇතුලේ තියෙන්නේ කියලා. Lavalier microphone. මේ වගේ පැකේජ් එක ඇතුලේ තිබ්බ එක ගත්තාම මේ වගේ බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ ලොකුවට මයික්‍රොෆෝන් එකේ ෆොටෝ එකක් සහිතව මයික්‍රොෆෝන් කියලා ලොකුවට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම බොක්ස් එකේ තව මයික්‍රොෆෝන් එකට අදාළ ෆීචර්ස් තුනක් බලා ගන්න පුළුවන්. ඒ වගේම බොක්ස් එකේ සඳහන් කරලා තියෙනවා superb sound for audio and video recording කියලා. ඒ වගේම 3.5 mm ජැක් එකක් තමයි මයික්‍රොෆෝන් එකට තියෙන්නේ. මයික්‍රොෆෝන් එක බොක්ස් එකෙන් එළියට ගත්තට පස්සේ නාගේට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වගේ 3.5 mm ජැක් එක මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. මේ වගේම මයික්‍රොෆෝන් එකේ උඩ කෑල්ල අපිට බලා ගන්න පුළුවන්. මේ වගේ අපේ ෂර්ට් එකට සම්බන්ධ කරන්න පුළුවන් පොඩි ක්ලිප් එකක් තියෙනවා මයික්‍රොෆෝන් එකත් එක්ක.